මේ සද්දය අඳුනනවද? මේ තමයි කරකට කඩන සද්දේ. අපේ ජොයින්ට්ස් වලට මොනවද වෙන්නේ අපි කරකට කඩද්දී? කරකට කඩන එක ශරීරයට හොඳ නැද්ද? ඔයාලගේ ඇස්ති අතර ජොයින්ට්ස් වල ලුබ්‍රිකේෂන් එකක් විදිහට ක්‍රියා කරන දියරයක් තමයි සිනෝවියල් ෆ්ලුයිඩ් කියන්නේ. මේක හරියට බිත්තර කහමදයක් වගේ. ඔයා කරකට කඩද්දී වෙන්නේ මේ සිනෝවියල් ෆ්ලුයිඩ් එකේ තියෙන වාතය එළියට පිට කිරීම. මේ වාතය බබල් විදිහට තියෙන්නේ. මේ බබල් පුපුරනවා සද්දෙත් එක්කම. එකම ජොයින්ට් එකක කරකට ආපහු කඩන්න නම් වාට විනාඩි 20ක් කාලයක් බලන් ඉන්න වෙනවා. ඒ වාතය නැවත දියරේ වෙත ගමන් කරනකම්. එතකොට කොහොමද අපි එකපාර නැගිටිනකොට දණහිසෙන් ඇතිවන සද්දේ කරකට සද්දෙන් වෙනස් වෙන්නේ? ඒ සද්දේ ගොඩක් වෙලාවට එන්නේ අස්තියකට ගැටීමක් හෝ ටෙන්ඩන් නැතහොත් කණ්ඩලා ඇදීමට ලක් වෙලා ඉහිල් වෙද්දී ඇතිවන සද්දේ. ඒක හරියට රබර් බෑන්ඩ් එකක් ඇදලා අතහරිනවා වගේ. ඉතින් කරකට කඩන එක හොඳ නැද්ද? නොබෙල් ත්‍යාගලාභී ඩොනල්ඩ් එල් අංග විසින් මේ ගැන පරීක්ෂණයක් කළා. ඔහු තමන්ගේම එක් අතක අවුරුදු 60ක් තිස්සේ කරකට කැඩුවා. අනිත් අත සාමාන්‍ය විදිහට තියාගත්තා. ඔහුට ඕන වුණේ කරකට කැඩීම ආතරයිටිස් වලට බලපානවද නැද්ද කියන එක හොයලා බලන්න. අවුරුදු 60ක් අවසානයේ ඔහු හොයාගත්තා ඔහුගේ අත් දෙකේම ආතරයිටිස් සමානයි කියලා. ඉතින් කරකට කැඩීම ඔයාලට හොඳ නැති නොවෙන්න පුළුවන්. නමුත් මේ ගැන හරියටම විද්‍යාත්මක පරීක්ෂණයකින් සනාථ වෙලා නැහැ. ඉතින් දිගටම කරකට කඩනවද නැද්ද කියන එක තීරණය සම්පූර්ණයෙන් ඔබට බාරයි. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.